Welcome back to English Tube. Today we are going to learn question terms. ප්‍රශ්න පද. මොනවද මේ ප්‍රශ්න පද කියන්නේ? මෙන්න මේ වගේ ඒවා. Who, what, which, why, when, where, how. අපි බලමු මේ වගේ ප්‍රශ්න පද කොහොමද අපි පාවිච්චි කරන්න කියලා. අපි පටන් ගමු who කියන පදයෙන්. who කියන්නේ කවුද කියන එක. අපි examples කීපයක් බලමු. Who is this man? කවුද මේ මිනිස්සයා? Who is your father? කවුද මේ තාත්තා? එතෙන්දි කවුද කියලා අහන්නේ තාත්තාගේ නම අහන්නේ. Who are you? ඔයා කවුද? දැන් මේ ප්‍රශ්න පදවල දැන් පදේ දැන් who කියන එකම එතනම ප්‍රශ්නයක්. දැන් අපි be verbs එක යදෙනකොට who is your father? Who are you? Who is this man? අපි එහෙම තමයි be verbs එක පාවිච්චි කරන්නේ. දැන් බලමු regular verbs එක. Who wants an ice cream? කාටද ice cream එකක් ඕනේ? Who likes a cup of tea? කවුද තේ එකක් බොන්න කැමති? ඊළඟට මේ who කියන එක අපි ගොඩක් වෙලාට උක්තයක් වගේ පාවිච්චි වෙන්නේ. who එක බඳිච්ච තව පදයක් තියෙනවා whose කියන එක. WHOSE whose. ඒ කියන්නේ කාගේද? අයිතිය හංගවන එකක්. දැන් අපි එකෙන් examples ටිකක් බලමු. Whose is this book? කාගේද මේ පොත? නැත්නම් whose book is this? මේ පොත කාගේද? දෙකම සමානයි. පොඩි වෙනසක් තියෙන නමුත් අර්ථයෙන් දෙකම සමානයි. හොඳයි. whose කියන්නේ අයිතිය හංගවනකොට එතකොට අපිට තව එකේ පදයක් තියෙනවා whom කියලා. whom කියන්නේ කාවද? ඒක කර්ම ස්වරූපයෙන් කර්ම පදයක් වගේ දෙන්නේ. දැන් අපි එකෙන් examples ටික බලමු. දැන් බලන්න මෙන්න මෙහෙම කිව්වොත් අපි to whom කියන්නේ කාටද? for whom කියන්නේ කා සඳහාද? by whom කියන්නේ කා විසින්ද? from whom කාගෙන්ද? of whom එහෙම නැත්නම් about whom කා ගැනද? with whom කා සමගද? through whom කා මගින්ද? ඒ කියන්නේ ඒ වචනෙට අපිට මුලට දාන preposition එක අනුව අර්ථය වෙනස් වෙනවා. දැන් අපි මේ examples ටිකක් බලමු. To whom did you give the letter? ඔයා කාටද ලිපිය දුන්නේ? For whom is this letter? මේ ලිපිය කා සඳහාද? By whom is this letter? මේ ලියුම කා විසින්ද? From whom did you get this letter? කාගෙන්ද ඔබට මේ ලිපිය ලැබුණේ? Of whom එහෙම නැත්නම් about whom දෙකෙම එකම තේරුම තියෙන්නේ. Of whom එහෙම නැත්නම් about whom කියන්නේ කා ගැනද? Of whom is this letter? එහෙම නැත්නම් about whom is this letter? මේ ලියුම කා ගැනද? With whom is the letter? ලියුම කා ළඟද? Through whom did you send the letter? කවුරු මගින්ද ඔබ ලිපිය යවුවේ? අපි ඊළඟට what and which. what කියන පදේ which කියන පදේ. මේ දෙකේ කිට්ටුයි පොඩි වෙනසක් තියෙනවා මම වෙනස කියලා දෙන්නම්. what කියන්නේ මොකක්ද කියන එක, which කියන්නේ කොයිකද කියන එක. දැන් මොකක්ද කිව්වහම අපිට කිසිම අයිඩියා එකක් නැහැ මොකක්ද කියලා අහනවා. which කියලා කියන්නේ යම්කිසි මොනහර දේවල් කීපයකින් කෝකද? එතන අපි දන්න දේවල් කීපයකින් කෝකද කියලා තමයි අහන්නේ. ඒ වගේ පොඩි වෙනසක් තියෙනවා. අපි දෙකෙන් examples ටිකක් බලමු. What is this phone? මේ ෆෝන් එක මොකද්ද? අපි බහුවචනෙන් කියනවා නම් what are these phones? මේ phones මොනවද? What is this book? මේ පොත මොකද්ද? What book is this? මේ මොන පොතද? දෙකම එක වගේ පොඩි වෙනසක් තියෙන්නේ. What is this book? මොකද්ද මේ පොත? What book is this? මේ මොන පොතද? දෙකම ප්‍රශ්නාර්ථ පොඩි වෙනසක් තියෙනවා. Which is your phone? ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක කොයි එකද? එතෙන්දී ඇත්තට අපි අදහස වෙන්නේ ෆෝන්ස් කීපයක් තියෙනවා. කෙනෙක් අහනවා මේකෙන් ඔයාගේ ෆෝන් එක කොයි එකද? Which is your phone? ඊළඟට බලන්න මේ which කියන එකට අපිට preposition එකක් නිපාත පදයක් දැම්මොත් මෙන්න මේ වගේ. On which chair did you sit? On which chair did you sit? ඒ කියන්නේ ඔය දෙකත්තේ මොන පුටුවටද? From which shop did you buy this phone? From which shop did you buy this phone? මොන shop එකෙන්ද ඔයා මේ ෆෝන් එක ගත්තේ? එහෙම නැත්නම් අපිට from what shop කියලා කියන්නත් පුළුවන්. From what shop did you buy this phone? From what shop did you buy this phone? එතන බලන්න එතන අපි ප්‍රශ්න පදයෙන් පටන් ගත්තට ඊටු ටිකක් ප්‍රශ්නයක් හැටියටමයි තියෙන්නේ. Did you buy this phone? ඊළඟට බලමු why කියන පදේ. Why කියන ප්‍රශ්න පදේ. why කියන examples ටිකක් බලමු. Why are you laughing? ඇයි ඔයා hina වෙන්නේ? ඒක continuous tense එකෙන් අහන්නේ. Why are you laughing? Why didn't you answer my phone yesterday? Why didn't you answer my phone yesterday? නැතාර්ථ ප්‍රශ්නාර්ථයක්. ඇයි ඔයා මගේ ෆෝන් එකට ආන්සර් නොකළේ? Why do you think that you should apply for a new job? Why do you think? ඇයි ඔයා හිතන්නේ that you should apply for a new job? ඔයා අලුත් ජොබ් එකකට apply කරන්න ඕනේ කියලා ඇයි ඔයා හිතන්නේ? why කියන්නේ ඇයි කියන එක. ඊළඟට අපි බලමු when. when කියන්නේ කවදද? කීයටද? කොයි වෙලාවද කියන එක. When did you start your course? When did you start your course? ඔයා කවද්ද ඔයාගේ course එක පටන් ගත්තේ? past tense එකෙන් අහන්නේ past tense එකෙන් did කියලා ප්‍රශ්නාර්ථය හදලා තිනවා. When did you start your course? When will you go home? future tense එක ගැන අහන්නේ. ඔයා කවද්ද ගෙදර යන්නේ? When will you go home? අපිට මෙහෙම කියන්න පුළුවන්. When do you go home? ඔයා කවද්ද ගෙදර යන්නේ? එතන අපි present tense එකෙන් අහන්නේ simple present tense එකෙන් අහන්නේ when do you go home? එහෙම නැත්නම් when will you go home? දෙකම එකයි.
පොඩි වෙනසක් තියෙනවා අපි අහන්නේ ටෙන්ස් එක අනුව. when is the meeting? ඒ කියන්නේ කීයටද? what time is the meeting කියන එක. what time is the meeting? එහෙම නැත්නම් when is the meeting? meeting එක කීයටද තියෙන්නේ? හරි ඊළඟට බලමු where කියන එක. where කියන්නේ කොහේද? where is your friend? where is your friend? වගේ යාළුවා කොහෙද? where is your new phone? where is your new phone? වගේ අලුත් ෆෝන් එක කොහෙද? where do you come from? ඔයා කොහෙන්ද දෙන්නේ? where did you find this from? where did you find this from? ඔයාට කොහෙ තිබිලාද මේක හම්බුනේ? ඊළඟට how කියන එක. how are you? ඔයාට කොහොමද? how did you find this? ඔයාට කොහොමද මේක හම්බුනේ? how did you find this? past tense එකෙන්. how did you find this? ඔයාට කොහොමද මේක හම්බුනේ? how are you going to do this? ඔයා කොහොමද මේක කරන්න යන්නේ? how are you going to do this? how tall is your sister? how tall is your sister? ඔයාගේ සහෝදරිය කොච්චර උසයිද? how good are you at singing? ඔයා සින්දු කියන්න කොච්චරක් හොඳද? හොඳයි මම හිතනවා ඔයාලට ප්‍රශ්න පද ගැන පැහැදිලි වෙන්න ඇති කියලා. if you are new to my channel, subscribe and click the notification bell and share this with your friends. I will see you in the next video.